රටට අවශ්‍ය කඩිනම් ආර්ථික කර්මාකරණ වෙනස්කම් සහිත නව වැඩපිළිවෙල ජාතික ආර්ථික වැඩසටහන හරහා ලබන සතියේදී රටට ඉදිරිපත් කිරීමට තීරණය කරන බව ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමන් පවසනවා. ජනාධිපතිතුමා මේ බව සඳහන් කළේ ජාතික ආර්ථික සභාව ඊයේ රැස් වූ අවස්ථාවේදී. ජාතික ආර්ථික සභාව ජනාධිපති කාර්යාලයේදී ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ වුණා. අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා සහ අමාත්‍යවරුන් වන සරත් අමුණුගම, නිවල් සිරිපාලද සිල්වා, මංගල සමරවීර, ජොන් සෙනවිරත්න, සචිත ප්‍රේමදාස, රවුෆ් හකීම්, මලික් සමරවික්‍රම, වයිස මුස්තාපා, නවීන් දිසානායක යන මැති ඇමතිවරුන් මෙම අවස්ථාවට එක්ව සිටියා. එමෙන්ම අමාත්‍යංශ ලේකම්වරුන්ද මෙම සාකච්ඡාවට එක් වුණා. ආර්ථික කළමනාකරණයේදී රටට අවශ්‍ය කඩිනම් වෙනස්කම් සහ එහිදී ගත යුතු තීන්දු තීරණ මෙන්ම ක්‍රියාත්මක කළ යුතු කෙටිකාලීන, මධ්‍යකාලීන සහ දිගුකාලීන වැඩසටහන් පිළිබඳව මෙහිදී දීර්ඝ වශයෙන් සාකච්ඡා වී තිබෙනවා. රටේ ජාතික ආර්ථික ශක්තිමත් කිරීම උදෙසා අවශ්‍ය තීන්දු තීරණ ගැනීම සඳහා ජනාධිපතිතුමා විසින් පසුගිය වසරේදී ජාතික ආර්ථික සභාව පත්කරන ලද අතර එය මෙවර පැවැත්වුණේ අටවන වරටයි. ජනාධිපතිවරයා විසින් පසුගිය වසරේදී පත්කරන ලද 2030 තිරිසර දැක්ම සැකසීමේ ජනාධිපති විශේෂඥ කමිටුව විසින් සකසන ලද මෙම කෙටුම්පත මහාචාර්ය මොහන් මොණසිංහ මහතා විසින් ජනාධිපතිතුමා වෙත පිළිගැන්වූ අතර මහාචාර්ය සිරි හෙට්ටිගේ, මහාචාර්ය හේමන්ති රණසිංහ, ආචාර්ය WL සුමතිපාල යන මහතුරුන් ඇතුළු පිරිසක් මීට එක්ව සිටියා. තිරසර කතිකාවක් රටට ඉදිරිපත් කරන ප්‍රථම අවස්ථාව මේ වන අතර මෙම කෙටුම්පත ඉදිරියේදී ජනගත කර ඒ පිළිබඳ විවාදයක් රට තුළ ඇති කිරීමට නියමිත වන අතර එය ජාතික තිරසර කතිකාව නමින් එළඹෙන මාර්තු මාසයේදී එළි දැක්වෙනු ඇති. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.